කතා කරන්න යන්නේ සංඛ්‍යාවක ලඝු ගණකය පූර්ණ සංඛ්‍යාවකින් බෙදී. මේක පොඩ්ඩක් අර ගුණ කිරීමට වඩා ටිකක් අමාරුයි. මම මේක කරන්නේ පෙළ පොතේ ක්‍රමයට නෙවෙයි. මුලින්ම මම ඔයාලට සරල උදාහරණ දෙකක් ලබා දීලා තියෙනවා. මෙතන තියෙන්නේ ලඝු ගණකයක් තියෙනවා පූර්ණාංශය 2 දශම කොටසට තමයි 4600 තියෙන්නේ. මේක දෙකෙන් බෙදන්න ඉතාමත්ම පහසුයි. හරි? මොන පොතේ පොඩි පන්ති වල වගේ 2.466.2 බෙදීම 2. දෙකට දෙකේව 1යි දෙවරක් 1 2. අඩු කරාම උත්තරේ බිංදුව. දශම දිද තිබ්බ. ඊළඟ මෙතන තිබ්බ 4 ගත්තා. 4ට දෙකේව 2යි දෙවරක් 2 4යි අඩු කරා කීයද අඩු කරාම බිංදුව. ඊළඟට ගත්තා 6. 6ට දෙකේව 3යි දෙවරක් 3 6යි. ඉතුරු බිංදුව. මේ බිංදුව ගත්තා. බිංදුවට දෙකේව නැහැ බිංදුවයි. ඒ නිසා මෙතනත් ගත්තා. බිංදුවට දෙකේව නැහැ බිංදුව. ඒතර මේ ගාන නම් පහසෙන් අපිට බෙදා ගන්න පුළුවන්. බෙදුවම අපිට ලැබෙන උත්තරයක් කීයද? 1.2 බිංදුවයි බිංදුව. එන්න මේ ගාන. එතනත් ලොකු අමාරු ගානක් නෙවෙයි තියෙන්නේ. එතනක් තියෙන 1.466 බිංදුවයි බිංදුව බෙදීම 2. පුතේ පූර්ණාංශයක් ධන මේ ලඝු ගණක කොටසත් ධන දශම කොටසත් ධන. එතකොට මේකත් අර විදිහට නෝමල් බෙදන්න පුළුවන්. තාමත් පහසුවෙන් බෙදන්න පුළුවන්. එකට දෙකේව නැහැ බිංදුවයි දෙවරක් බිංදුව බිංදුවයි අඩු කරාම උත්තරේ 1යි. ගන්නවා 4 14ට දෙකේව 7යි දෙවරක් 7 14යි අඩු කරාම බිංදුවයි. ගන්නවා 6 6ට දෙකේව 3යි දෙවරක් 3 6යි අඩු කරාම බිංදුවයි. මේ බිංදුව ගත්තා. බිංදුවට දෙකේව බිංදුවයි. ඒ නිසා මේකත් ගත්තා. බිංදුවට දෙකේව බිංදුව. එතෙන් අපිට උත්තරයක් ලැබෙනවා 0.73යි බිංදුවයි බිංදුව. මේ වගේ එකක් බෙදන්න આવොත් ලේසි ගැටලුවක් නැහැ. බලන ප්‍රශ්නගත දැන් මම පටන් ගන්න යනවා. මෙතන තියෙන්නේ වියුති 2.4යි 6යි බිංදුවයි බිංදුව. එතකොට පූර්ණාංශය ඍණ දශම කොටස ධන. හැබැයි මේ ගානේ ලොකු ගැටලුවක් නැහැ. ඒකට හේතුව මේ පූර්ණාංශය ඍණ 2 හරියටම දෙකෙන් බෙදෙන නිසා ගැටලුවක් නැහැ. බෙදෙන්නේ නැති වුණොත් ගැටලුවක් වෙනවා. ඒ අනුව සුපුරුදු පරිදි පිළියාගන්න. මේවා තමයි අමාරු දේවල්. මෙතන තියෙන ඍණ 2. ඍණ 2ට දෙකේව කීයද? ඍණ 1යි. ඒ කියන්නේ වියුති 1යි. දෙවරක් ඍණ 1 ඍණ 2යි. ඍණ 2කින් අඩු කරනවා ඍණ 2. කීය දෙන්නේ? බිංදුවයි. දශම දිද තිබ්බා. 4 ගත්තා. 4ට දෙකේව 2යි. දෙවරක් 2 4යි අඩු කරාම බිංදුවයි. එන 6 ගත්තා. 6ට දෙකේව 3යි දෙවරක් 3 6යි අඩු කරාම බිංදුවයි. මේ බිංදුව ගත්තා. බිංදුවට දෙකේව බිංදුවයි. මේ බිංදුවත් ගත්තා. බිංදුවට දෙකේව බිංදුව. එහෙනම් ලැබෙන උත්තරය මොකක්ද? වියුති 1.2යි 3යි බිංදුවයි බිංදුව. එන්න මේක 4.
මේ ගානෙත් ලොකු ගැටලුවක් නැහැ. හේතුව මොකක්ද? මෙතන පූර්ණාංශයේ ඍණ 4. දශම කොටස තමයි ධන වෙලා තියෙන්නේ. ගැටලුවක් නැත්තේ මෙතන පූර්ණාංශයේ ඍණ 4 හරියටම කාගෙන්ද බෙදෙන්නේ? දෙකෙන් බෙදෙනවා. 4 දෙකෙන් බෙදෙනවා. ඒ නිසා ගැටලුවක්. ඒ නිසා දරුවනේ අපි සුපුරුදු පරිදි ලියා ගන්නවා මේ. ඍණ 4ට දෙකේවා ඍණ දෙකක් තියෙනවා. ඒ කියන්නේ වියුති දෙක. දෙවරක් ඍණ දෙක ඍණ 4යි එක දෙයක්. ඍණ 4න් ඍණ 4 අඩු කරාම උත්තරේ බිංදුවයි දශම ටික තියෙනවා. 4 ගත්තා 15. 4ට දෙකේවා දෙක. දෙවරක් දෙක 4යි. 4න් 4ක් අඩු කරාම බිංදුවයි 6 ගත්තා. 6ට දෙකේවා 3යි. දෙවරක් 3 6යි. අඩු කරාම බිංදුව. ඊළඟ මේ බිංදුව ගත්තා. බිංදුවට දෙකේවා බිංදුවයි. මේ බිංදුවක් ගත්තා. බිංදුවට දෙකේවා. නෑ එතන අපිට ලැබෙන උත්තරේ මොකද්ද? වියුති 2.23යි 2.3යි බිංදුවයි. දැන් ඔය ටික කිසි ගැටලුවක් නැතුව අපි බෙදුවා. බලන්න මේක 5. වියුති 1.4යි 6යි බිංදුවයි බිංදුව. මෙතන තියෙන ඍණ ගොඩක්. ඍණේ පූර්ණාංශ. දශම කොටස ධන. කල්පනා කරලා බලන්න. මෙතන තියෙන පූර්ණාංශයේ ඍණ 1 හරියටම දෙකින් බෙදනවද? බෙදින්නේ නැහැ. ඒක ගැටලුව. ඒක පෙළ පොතේ ක්‍රමේ නෙවෙයි මම පාවිච්චි කරන්නේ. දැන් මම ඔබට කලින් දවසකත් මම කිව්වා අපි සමහර වෙලාවට ඉල්ල ගන්නවා කාගෙන්ද? සමහර දේවල් උඩ ඉන්න දෙයියන්ගෙන් ඉල්ලනවා. දෙයියෝ අපිට දෙනවා. හැබැයි දෙයියන් ගාව කැත වැඩ නැහැ. දෙයියෝ දෙදී දෙපැත්තටම දෙනවා. රයිට්. අහ ගන්නකො මේ විදිහට. මෙතන වියුති 1 හරියටම දෙකෙන් බෙදෙන්නේ නැහැ. හරියටම බෙදෙන්න නම් මෙතන කීයද වෙන්න ඕනි? මෙතන වෙන්න ඕනි ඍණ 2ක් වෙන්න ඕනි. දැන් මෙතන ඍණ 2ක් කරගත්තොත් මේක අපිට බෙදා ගන්න පුළුවන්. එතකොට මම මෙතන ඍණ 2ක් කරගන්න විදිය බලන්නකෝ. මෙතන ඍණ 2ක් කරගන්නේ උඩ ඉන්න දෙයියන්ගෙන් ඉල්ලනවා. දෙයියෝ අපිට දෙනවා. දෙයියෝ පුතේ මේ පැත්තට ඍණ 1ක් දෙනවා. හැබැයි දෙයියන් ගාව කැත වැඩ නැහැ. දෙයියෝ මේ පැත්තට දෙනවා. මොන එකක්ද? ධන. එතකොට දැන් මේක ලියාගන්නේ මේ විදිහට අහගන්න. දෙයියෝ දුන්නු ඍණ 1යි මේ ඍණ 1යි ඔක්කොම කීයද? ඍණ 2යි. දශම තිත. හැබැයි මෙතනදී දෙයියෝ මෙහෙටත් එකක් දුන්නානේ. දුන්නා නේද? 1යි 4යි 5යි කියලා නෙවෙයි ගන්නෙ. මෙතනදී අපි ගන්න ඕනේ එකපාරම 14ක් කියලා තමයි මේක පොඩ්ඩක් ගන්න ඕනේ. 14. මේ විශේෂ දෙයක්. 14යි. ඊටු ටික මම ওই විදිහට ලියුවා. මේ ලියපු එක පැහැදිලිනේ පුතේ. හරි. දැන් අපි ඔය වගේ තමයි කීයෙන් බෙදන්න ඕනි? දෙකෙන්. ඔන්න බලන්න බෙදන්නේ වෙන්නේ. වියුති දෙකට දෙකේව කීයද? කියන්නේ ඍණ දෙකට දෙකේව ඍණ 1යි මෙතන දානවා වියුති 1. දෙවරක් ඍණ 1 ඍණ 2යි. අඩු කරාම උත්තරේ බිංදුවයි. දශම තිත තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්ව වැදගත් දෙයක් මෙතනදී අපි මේ 14 කියලා එකපාරම ගන්න ඕනේ. මේක විශේෂ තැන. 14. 14ට දෙකේව කීයද? 7යි. දෙවරක් 7 14යි. ඉතුරු කියනවද? නෑ බිංදුව.
ඊළඟට ගන්නවා මෙතන 6. 6ට දෙකේවා 3යි දෙවරක් 3 6යි ඉතුරු බිංදුවයි. මේ බිංදුව ගත්තා බිංදුවට දෙකේවා තියෙනවද නෑ බිංදුවයි. ඊළඟට මෙතන මේ බිංදුවක් ගත්තා බිංදුවට දෙකේවා තියෙනවද නෑ බිංදුවයි. උත්තරය මොකක්ද එන්නේ? වියුති 1.7යි 3යි බිංදුවයි මේ විශේෂ ගාන. මේ ගාන පැහැදිලිද? මම නැවතත් කියනවා. මෙතන ඍණ 1 දෙකෙන් බෙදෙන්නේ නැති නිසා තමයි අපි උඩ ඉන්න දෙයියන්ගෙන් ඉල්ලන්නේ. දෙයියෝ අපිට එතකොට හරියටම බෙදෙන විදිය හදාගන්න මේ පැත්තට ඍණ 1ක් දුන්නා දෙයියෝ අනිත් පැත්තට මොන එකක් දුන්නේ ධන එකක්. පැහැදිලිද කරපු වැඩි. දෙයියෝ මෙහෙට ඍණ 1ක් දුන්නාම මෙතන මොකක්ද උනේ? ඍණ 2ක්. දෙයියෝ මෙහෙට ධන එකක් දුන්නාම අපි මෙතන ගත්ත කීයක් කියලාද? 14ක්. එන්නකො මේ ගාන. මේ ගාන 6 වෙනි ගාන. ප්‍රශ්නය. මොකක්ද ප්‍රශ්න? පූර්ණාංශයේ ඍණ 3 තියෙනවා. බෙදන්න තියෙන දෙකේ හරියටම බෙදෙනවද නැහැ. මොකද්ද කරගන්න වෙන්නේ? හරියටම බෙදෙන්නේ නැති නිසා පූර්ණාංශය මේක බලපාන්නේ වියුති වලට විතරයි. වියුති වලට විතරයි බලපාන්නේ. හරියටම බෙදෙන්නේ නැති නිසා බෙදෙන විදියට හදා ගන්න ඕනේ. බෙදෙන විදියට හදා ගන්න අපි මොකද කරන්නේ? උඩ ඉන්න දෙයියන්ගෙන් ඉල්ල ගන්න. කීයක් ඉල්ල ගන්න ඕනද දෙයියන්? එකක්. දෙයියෝ එතකොට මේ පැත්තටත් එකක් දෙනවා. දැන් මෙතන අපි ලියාගන්නේ කොහොමද? දෙයියෝ දුන්නු ඍණ 1යි මෙතන ඍණ 3යි ඔක්කොම කීයද? ඍණ 4යි. ඍණ 4යි කියන්නේ වියුති 4. ඉතුරු ටික 14යි. ඔහොම ලියා. බෙදන්න ඕනි. කිව්වද පැහැදිලිද? ඒ අනුව දැන් බෙදමු. වියුති 4 දෙකෙන් බෙදුවොත් කීයද? වියුති 2යි. ඒ කියන්නේ එතන ඍණ 2. මෙතන ඍණ 4 තියෙන ඍණ 4 දෙකට බෙදුවම ඍණ 2යි. ඒක තමයි වියුති 2 කියලා ලියන්නේ. දෙවරක් ඍණ 2 ඍණ 4යි. ඍණ 4ෙන් ඍණ 4 අඩු කරාම බිංදුව. දශම පිට තිබ්බා. 14ට මෙතන බලන්න ඕනි. 14ට දෙකේවා 7යි. දෙවරක් 7 14යි. අඩු කරාම බිංදුව. එළ මේ 6. 6ට දෙකේවා කීයද? 3යි.